සුභ වාසනාවන්ත තුති වෙනවා. අද තියෙන විශේෂත්වය අද නෙල්ලිගල සූරිය මංගල්ලය උතුරු දකුණු යාකන සහෝදරත්වය සූරිය මංගල්ලය තමයි අද නෙල්ලිගල ජාතින බෞද්ධ මධ්‍යස්ථානය පැවැත්වෙන්නේ. අපි දන්න උතුරේන දමින ජනතාවත් දකුණන්න සිංහල ජනතාවත් පහුගේ දවස්වල දශක තුනක පැවිචිච කුරුණු යුද්ධයත් එක්ක අපි අදරතින සහෝදරත්වය පලිදු වෙලා තිනක තමයි ලෝක ඇත්ත රටේ තියෙන යථාර්ථය. ඒසා අද අපි මේ උතුරු සිංහල හින්දු අලුත් අවුරුද්ද කියලා කියන්නේ අනාදිමත් කාලයක් දකුණන්න සිංහල ජනතාවත් උතුරේන්න දමිල ජනතාවත් ආදරයෙන් එකට සිද්ධ කරපු චාරිත්‍ර විදික්‍රම තියෙන සංස්කෘතික මංගල්‍යය. ඒසා ඒ වියකී ගිය සංස්කෘතික මංගල්‍යය ඒ සහෝදරත්වයේ දෑත් එකට බැඳගෙන උතුරු දකුණ යා කරමින් අපේ සහෝදර ජනතාවත් උතුරු ඉන්න සහෝදර ජනතාවත් දකුණේ ඉන්න සහෝදර ජනතාවත් එකට කරන සූර්ය මංගල්‍යය තමයි නෙල්ලිගිර ජාතින බෞද්ධ මධ්‍යස්ථානයේදී පැවැත්වෙන්නේ. මේ විශේෂත්වය තමයි එදා අපි සමග අපේ දකුණේ ඉන්න ජනතාවයි උතුරේ ඉන්න ජනතාවයි දෙගොල්ල එකට යුද්ධ වෙදිච්ච විරුවෝ LTTE සමාජිකයන් යුද හමුදාවේ සමාජිකයන් මේ හැමදෙනාම එකට එකතු වෙලා අද මේ සිංහල අලුත් අවුරුදු උත්සවය සමරනවා. එනිසා මේ සහෝදරත්වයේ දෑත් දිගු කරගෙන උතුරින්න ජනතාවත් එක්ක ආදරයෙන් වැළඳගන්න සුන්දර අවුරුදු උත්සවයක් තමයි ලංකාවේ පළවෙනි වතාවට අද නෙල්ලිගිර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන පරිශ්‍රයේදී පැවැත්වෙන්නේ. ඒ අනුව යාපනයේ තරුණ බෞද්ධ සංගමයේ සභාපති අපි අරුණ් සිද්ධාර්ථන මැතිතුමා ඇතුළු 100කට අධික උතුරේ ඉන්න සහෝදර ජනතාවක් මේ සඳහා සහභාගී වුණා. ඒ නිසා අපි මේ අලුත් අවුරුදු උත්සවයේදී උතුරු දකුණු යාකන සහෝදරත්වය අවුරුදු උත්සවයේදී බලාපොරොත්තු වෙන්නේ අනාගතේ උතුරේ තියෙන ආගමික කටයුත්ත සඳහා දකුණේ ඉන්න ජනතාවගේ සම්බන්ධ වීදන් උතුරු දකුණේ තියෙන ආගමික සංස්කෘතික කටයුතු සඳහා උතුරේ ඉන්න ජනතාවගේ සහභාගීත්වයත් ඇති කිරීමේ සංස්කෘතියක් ආරම්භ කිරීමේ පළවෙනි ආරම්භ පියවර හැටියටයි මේ උතුරු මිතුරු සහෝදරත්වයේ අවුරුදු උත්සවයේ නෙල්ලිගිර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන පරිශ්‍රයේදී සංවිධානය කරන්න යෙදුනේ. නෙල්ලිගල සහෝදරත්වයේ සූර්ය මංගල්‍යයේ දෙවන තරගයත් ඒ විදිහට නිමා වෙද්දී අපිට මෙතන්ට ආවේ ගොඩක් අය එල්ඩිඩි සංවිධානවලට යුද්ධ කාලේ සමහර අය බලෙන් බඳවාගත් අය ඉන්නවා මෙතන කාන්තාව. සමහර අය දන්නේ නැතිකමට පොඩි කාලේ අවුරුදු 13 14 වගේ ගිහිල්ලා
මේ වෙච්ච අය. ඉතිං ඒ අයට නෙමෙයිද අපිට, අපි ඇතුළුවත් හැම කෙනාටම අපි යාපනය ඉන්නකොට අපිට කියල දුන්නේ වෙනස් කතාවක්. ඒ කියන්නේ දකුණේ ඉන්න අය අපේ හතුරෝ, සිංහල අය හතුරෝ, යුනිෆෝම් දාංගින්න අය හතුරෝ, ඒ අයට ආශිර්වාද කරල යුද්ධට යවන සිවුර දාංගින්න අය හතුරෝ කියලා. නමුත් අපිට අවුරුදු 30ක් යුද්ධය ඇතුලේ දකුණට ඇවිල්ල ඒව නිවැරදි කරාගන්න අපිට මේ අවස්ථාවක් තිබුණ නෑ. ඉතින් ඔයගලන් දන්නවා රට වෙනම රටක් ඇතුලේ අපි ජීවත් වුණා වගේ තමයි අපි තියාගෙන හිටියේ. අපිට අදහස් පළ කරන්න කාලයක් තිබුණ නෑ, අපිට කැමති විදියට ජීවත් වෙන්න විදියක් තිබුණ නෑ. දැන් ඉතින් යුද්ධ ඉවර වෙලා අවුරුදු 14ක් වෙලාත් මම දකින්වා උතුරේ ඉඳලා ජනතාව දකුණට ගොඩක් එකතු වෙන එක හරි අඩුයි. ඒක තාමත් දැන් තාමත් අපේ දේශපාලකයෝ ඒ වෙන් කරන වැඩපිළිවෙල කරාගෙන යනවා. ඉතින් අපිට ඉතුණ තරුණ බෞද්ධ සංගමයක් යාපනය අපි පිටවුවා. ඒ සංගමය අරා අපිට ඉතුණ දකුණත් එක්ක නිතරම අපි උතුරේ ඉන්න ජනතාව දකුණට එක්ක දකුණින්න ජනතාවත් එක්ක එකතු කිරීමේ වැඩපිළිවෙලක් කරන්න ඕනේ කියලා, යාළුවා ඇදෙන්න ඕනේ කියලා. දකුණේ ඉන්න හැම ළමයටම, තරුණ ළමයටම උතුරේ යාළුවෙක් ඉන්න ඕනේ, උතුරේ ඉන්න හැම ළමයකටම දකුණ යාළුවෙක් ඉන්න ඕනේ කියලා අපි හිතුණා. ඉතින් ඒ සම්බන්ධව නෙල්ලිගල ලොකු ආමුදුරුත් එක්ක, නායක ආමුදුරුත් එක්ක කතා කරා. ඊට පස්සේ ආකෝ ආරුණ එනා කට්ටියක් එක්කගෙන මෙහෙට එන්න, අපි ලබන අවුරුද්දේ අපි කට්ටියක් එක්කගෙන හරියට එන්නම්, අපි වෙසක් සමරමු, පොසන් සමරමු, හැම එකම අපි සමරමු කියලා. ඉතින් ඒ ඉන්දියාව වෙනුවෙන් උතුර දකුණ යාකරන වැඩපිළිවෙලක් කැටියට අපි මේක මේ ඇදුවා. තුම්පාදීමේ තරගය විශේෂයෙන් සඳහන් කරන මේ උතුරු දකුණ යාකරන අලුත් අවුරුද්දක් මේ අද නෙල්ලිගල පැවැත්වෙනවා. මේ සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහස් මොකක්ද? ප්‍රථමයෙන්ම ලැබුවා වූ සිංහල දමිළ නව වසර ශ්‍රී ලංකා වාසීය ජනතාවට සතුට සාමිය සෞභාග්‍ය සපිරි වාසනාවන්ත සුබ නවසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම විශේෂයෙන්ම අද කන්ද උඩරට සෙංකඩගල පුරවරේ නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය සෑම වර්ෂයකම වගේ කරනු ලබන මේ සිංහල දමිළ අලුත් අවුරුද්ද සුවිශේෂත්වයක් දරනවා. විශේෂම නෙල්ලිගල හාමුදුරුවෝ දමිළ ජනතාවෙන් සැලකිතු ප්‍රමාණයක් උතුරේ සිට දකුණට විශේෂයෙන් නෙල්ලිගලට ගෙන්වාගෙන නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන පුදබිමේ මෙවැනි සිංහල දමිළ ජනතාව එකට එකතු වෙලා සහෝදරත්වයේ කියලා සූර්ය මංගල්‍ය උත්සවයක් පැවැත්වනු ලබනවා. මේක ඉතාමත්ම වැදගත් වෙනවා. විශේෂයෙන්ම මේ රටේ ඉතාමත්ම සුළු කොටසක් පමණක් මේ ජාති ભેද උලුප්පලා විවිධ ආකාරයෙන් අර්ථකථනයන් දක්වන අවස්ථාවක මේ ආකාරයෙන් පැවැත්වීම ඉතාමත්ම වැදගත් වෙනවා. මේදී අපි අහගෙන හිටපු සමහර කතා දැක්කම අපි දැක්කා හමුදාව නැත්තම් එල්.ටී.ටී.ඊ. තත්ත්වවාදී සටන් කරපු අය, දමිළ ජනතාව, සිංහල ජනතාව කිසිදු ભેදයක් මේ ආකාරයෙන් නැහැ. මේක නිකන් ගොඩක් ඉතාමත් සුළු පිරිසක් විසින් පමණක් උලුප්පලා පෙන්නල ක්‍රමවේදයක්. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ඉදිරියේදීත්
මේ ආකාරයෙන්ම මෙවැනි උත්සව සහ විවිධ මේ ආකාරයේ ක්‍රියාකාරකම් මගින් අපි ඔක්කොම එකතු වෙලා විශේෂයෙන්ම මේ රට පවතින තත්ත්වයත් එක්ක ඉදිරියේදී එක් ශ්‍රී ලාංකිකයන් කොටසක් හැටියට ඉදිරියට යා යුතුයි කියන එකයි අපගේ බලාපොරොත්තුව. මෙතන විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ 30 වසරක යුද්ධය සඳහා සක්‍රීය දායකත්ව කණ්ඩායමක් ප්‍රතිරෝධය එයාගේ යුද්ධය නිමා කරන රට සාමය ගැන දීම සඳහා එකතු කණ්ඩායමක් මූලික කණ්ඩායමක් මෙතන ඉන්නවා. මේක ඉතින් මෙතන පමණක් නෑ, අපි දැක්ක අපි යාපනයට යන අවස්ථාවලදීත් ඔබ දකින්න ඇති අපි හමුදාපති මම හමුදාපති කාල සීමාවේදීත් විශාල වශයෙන් නිවාස අපි උතුරේ ත්‍රස්තවාදයත් එක්ක සටන් වැදුණු ඒ දමිල ත්‍රස්තවාදීන් සංඝ විධානයේ හිටපු ක්‍රියාකාරීව හිටපු අයවලුන්ට අපි නිවාස හදලා දුන්නා, අපි වෙනත් උදව් උපකාර කරුණු ලැබුවා, අපි ශිෂ්‍යත්ව ආධාර ලබා දුන්නා. එවැනි ක්‍රියාකාරකම් හමුදා විසින් අපි මේට ඉදිරියට කරලා තියෙනවා. ඉතින් අපි මෙතනදී දකින්නේ මෙහිදී අපි දකිනවා යම් යම් තරුණ කොටස් ඒ ආකාරයෙන් ත්‍රස්තවාදී කණ්ඩායමත් එක එකතු වෙලා සටන් වැදපු කට්ටියත් මේ ස්ථානයට පැමිණලා තියෙනවා. මේක විශේෂත්වයක්. ඔවුන් දකින්න ඇති ඔවුන් හිටපු ඔවුන් ඒ අවස්ථාවේදී නොමග ගිහිල්ලා කරපු දේ යථාර්ථයේ මෙහිදී දකින්න ඇති. ඔවුන්ට මෙතනදී කිව්වාගේ ඔවුන් නොමග යවලා තමයි ත්‍රස්තවාදී සංවිධානවලින් ඔවුන් බඳවගෙන මේ ආකාරයෙන් සටන් වලට යොදවගෙන තිබුණේ. නමුත් ඔවුන් ඒ සටන් කරන අතරතුරත් විශේෂයෙන්ම බලෙන් වගේ බොහෝ අය බලෙන් එයකට බඳවගෙන හිටපු තත්ත්වයක් තිබ්බ අපි දැක්කා. හමුදා වශයෙන් අපි දන්නවා ඒක. ඉතින් දැන් ඒ කට්ටිය තාතේ තේරුම් අරන් තියෙනවා. දැන් මේ යුද්ධේ නිමාව වීමත් සමගම ඔවුන් තේරුම් ගත්තා. ඉතින් මං හිතන්නේ වැඩි දමිළ ජනතාවක් දකුණට පැමිණියොත් මේ ආකාරයෙන් විවිධ අවස්ථාවලදී පැමිණියොත් ඔවුන්ට ඇත්තටම යථාර්ථය මොකද්ද කියන එකයි, ඒ වගේම ලංකාවේ දකුණ ජීවත් වෙන ජනතාවත් උතුරේ තියෙන අවස්ථාවන් වලට සම්බන්ධ වුණොත් මේ යථාර්ථයේ තේරුම් අරගෙන අපිට එක රටක් වශයෙන් ඉදිරියට යා යුතුව යාවිතිය හැකියාවක් තිබෙන බවයි පේන්නේ. අවසවසෙන් දැනගන්න කැමති අරුන් සිද්ධාර්ථ නෝගේ කතාවේදී සඳහන් කරා උතුර දකුණ යාකරන කිම ප්‍රධානම ගැටලුව තමයි දෙපාර්ශ්වයේ උන්ගේ භාෂා නුදුනුවත් තමයි කිව්වා. උතුරේ සිංහල භාෂාව දන්නේ නැහැ කිව්වා, දකුණේ දමිළ භාෂාව දන්නේ නැහැ කිව්වා. මේ සම්බන්ධයෙන් මොකද ඔබතුමාගේ අදහස? අනිවාර්යයෙන් මේක ඉතාමත්ම වැදගත් කාරණයක්. අපේ විෂයපත්‍යන් වල ඔහු කියූ පරිදි ඒ භාෂාවන් වලට දක්ෂතාවයන් දක්වන ගුරුවරුන්ගේ සමහර වෙලට අඩුපාඩුකම් නිසා වෙන්නේ නැති එවැනි දමිළ ජනතාවට සිංහල ඉගෙන ගැනීමේ අපහසුතාවයත් සිංහල ජනතාවට දමිළ දැන ගැනීමේ අපහසුතාවයත් ඇති. නමුත් අපේ විශේෂම දකුණේ ජනතාවට පාසල් වල විෂය පද්ධතියේ දමිළ භාෂාව විෂයපතේ තියෙනවා උගන්වනවා. නමුත් ඔවුන් කිව්ව විදිහට මේ භාෂා දෙක තේරුම් නොගැනීම යම්කිසි ආකාරයක විශාල වශයෙන් මේ තේරුම් ගැනීමේ හැකියාව පිළිබඳව ප්‍රශ්නයක් ඇති වෙලා තිබෙනවා.